අපි අම්මව මේ උරේ තියාගෙන ඔන්න තාත්තව අනිත් පැත්ත උරෙන් ඔන්න උඩින් තියාගන්නවා. එහෙමයි. එහෙම දෙවුරේ තියාගෙන දවසක් හමාරක් නෙවෙයි, අවුරුදු 100ක්. කිසිම දවසක කිසිම හේතුවකට මේ දෙවුරෙන් බස්සන්නේ නෑ අම්මයි තාත්තයි. ඒ කියන්නේ කවන්නේ පොවන්නේ නාවන්නේ බෙහෙත් දෙන්නේ අවසානයේ මල මුත්‍රා පවා පිට වෙන්නේ මේ දෙවුර මත. ඔන්න දැන් එහෙම අපේ දරුවෝ ටික අම්මවයි තාත්තවයි දෙවුර අවුරුදු 100ක් තියාගෙන පෝෂණය කරත් අවුරුදු 100 යම් දවසක ගෙවෙනවද? අන්න ඒ ගෙවෙන දවසට ඔබ මේ අම්මවයි තාත්තවයි බිමට බස්සනවද? බුදුහාර දේශනා කරා අන්න එදාටවත් අපිට බෑ අම්මගේ තාත්තගේ ණයෙන් නිදහස් වෙන්න. නිම් නැති සෙනෙහසක් පාපොවක හිර කරලා දුන්නේ සිරුරේ ලේ ටික මට කිරි කරලා නුඹේ දිවි සැරිය මා වෙනුවෙන් කැප කරලා අම්මේ නුඹේ පා නමදිමි හඬ සිඹලා අව්වැසි මැද්දේ අරගලයක් ඔසුලත්චි දා බිඳු පුරා කර ගැට අත පුපුරච්චි උර මත තියා ජීවන බාර ඔසුලත්චි සක්විති නුඹයි මගේ ලෝකයේ අප්පච්චි. සනරාමර සෙවණ.